යන්න පොඩ්ඩක් ගහන්න එපා දැන්. ආ ජීප් වෙන්න වෙඩි මං මට කරදර කරන්න එපා මං මීඩියා. හරි. හරි අපි තියෙනවා. පුංචි පැටි එන්නේ. මේ වෙඩි ගහන්න එපා. වෙඩි ගහන්න එපා දැන්. එපා වෙඩි ගහන්න එපා දැන්. වෙඩි ගහන්න එපා. ඉතින් ආවොත් ගහන්න. මේ ලණුවෙන් මෙහෙම දාලා ගමුනේ. ඔව්. නෑ, හරි බහින්න. ලණු දාලා ගමු මේ. ඔව්. මේ මේකෙන් අලවංගු කඩමු. උස්සලා ගමු. කඩන හදාගමු. හරි හරි හරි. හරි හරි. මේ සද්දේ. මහත්තයා අපි ආවේ. මේ නිතර මේ පැත්ත බලන්න මේ පැත්ත ගියා දෙන්නේ. එකයි හරි ගියා. එදා මීට වැඩි ලොකු එහා පළට මං ගියා. එක එක එක. කැඩුනා මූ එනවා. හා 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 හා. ඔහෙන් කඩමු. අර එහෙම කැඩුනා එනවා. ලණු දාලා බෑ හොයන්න. මේ මොකද ලණු දාලා බැරි. දැන් කඹේ දැම්ම නම් අදින්නේ නෙවෙයි. පිටිපස්සට ලණු දාලා. එතන ඉන්නවා. එතන හතර දෙනෙක් ඉන්නවා. ඉන්න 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 ඉන්න. හරි පුතේ හරි. නෑ ඔය නගින්න මේ. එන්න. හරි හරි හරි. අල්ල පරේ. ඔබලන කැරේ බං. කකුලක් අහු වුණා නම් හරි. කකුලක් එක්ක අහු වුණා නම් අල්ලන්න වෙනවා. එනවා එනවා. එක්කෙනෙක් ආ ආ ආ ගහනවා සිග්නල් එකක් ගහනවා අර පැත්තට. ගහන්න සිග්නල් එකක් ගහනවා. හරි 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 හරි. හරි පැටි බයි. යන්න. හරි හරි බය ඇති ඇති. උඹ ගහන. ඒ බයයිනේ. කකුලෙමුත් දෙපැත්තෙන් දෙන්නේ තල්ලා ගන්න ගියා නම් හරි. මේ ලණු කියන්නේ ලං වෙන මම මේ බලන්න. ලණු කියන්නේ නෑ බා. සමීර් උඹ බහිනවා. දන්නේ බය වෙන්න විතර බහිනවා. මම මේ දන්නේ විතර එකයි වැඩි බං. කන් දෙක මුතල්ලන් කන් දෙක මුතල්ලන්. අත අත අල්ලගෙන අල්ල අල්ල අත අල්ලගෙන. හරි. නගින්න එපා ඈ. අල්ලන්න බං බං. අල්ලන්න නෑ එනවා මත් ගහන්න එක. දෙන්න දෙන්න අප දෙන්න. ගහන්න ගහන්න හරි ගහන්න. හරි. අර එනවා. හයි! එනවා එනවා. අල්ලන්න අල්ලන්න. අලියා. යන්න යන්න කිව්වේ. නෑ මේ විනි. යන්න කිව්වේ. හරි හරි දැන් දැන් ලන්දේ හිටියට කමක් නෑ වලේ. ආයෙ දේවල්. අරටම මෙයාලා එතන ආයේ. හොඬේ ගන්න හොඬේ ගන්න. ඔව් මගේ පැත්තට යන්න එපා මහත්තයා. මෙහෙට. ඇති බං ගහන්න. මේක තමයි මෙහෙට තමයි යවන්න. ඇති ආයි ගහන්න එපා. ගහන්න එපා. ඔව් කට්ටිය යවන්න එපා. එන්න එන්න. නෑ නෑ ඉස්සරහ වැඩි. තල්ලු කර තල්ලු කර. නිලන්ත අයියා. අලි පැටියා මේ අර මේ ලොකු එක්කෙනා ගාවට යනවා ගන්න ඈ. හරි. මේ වල පැත්තට ආයේ එයි. මේ පොඩ්ඩක් තියාගන්න උඩ මහන්සි. තියාගන්න ඌ අහන එක කියන්නේ. ඇස් දෙකෙන් පොඩ්ඩක් මෙහා. හරියත් හොඳට පින්න ගන්න. මඩ මඩ මඩ. වැලෙන්න. වතුර හරි හරි මං ගන්නවා. හරි ඕනේ නෑ. ඔය පොඩි කඳක් තියාගත්තා නම් ආන්න හොඳයි. ඔව් ඔව්. ආයි වලටද යන්නේ? උනේ. හරි හරි හරි. කවුරු හරි එක්කෙනෙක් ඉස්සර වෙන්න. අපේ පස්සෙන් එනවා. මේ වතුර එකෙන් පොඩ්ඩක් මේක කරලා මේ අර ඇස් දෙක ගාවට වතුර ටිකක් මේක කරලා දැම්මා. බලන්න ගෑනු සද්දෙද පිරිමි සද්දෙද කියලා. ආ නලි ගෑනු සද්දෙද පිරිමි සද්දෙද? පිරිමි සතෙක් නේ? පිරිමි සතෙක් ඔව්. හිටපන්. මූ දැක්කේ නෑ අම්මෝ ඒක වැඩි. අපි වාහනේ ගමුද? මුට් එක හරි දාලා. වාහනේ රිවර්ස් දැන් වාහනේ ගන්න වාහනේ ගන්න. ඕපන් එකක් දීමු. අපිත් දෙන්නෙක් අරගෙන අපේ පස්සෙන්ම තමයි ආවේ. එනවා. කලබල කරන්න එපා බා. මේ වාහනේ ගන්න ඕනේ ඊට පස්සේ. වාහනේ රිවර්ස් හරි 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 යන්න පුතා යන්න ඔයා පස්සේ යන්න අයින් වෙන්න. අයින් වෙන්න. ඔය ඉස්සරහින් අයින් වෙන්න. හරි හරි යන්න යන්න යන්න. ඔයා යන්න අම්මි හොයාගෙන. යා යා යා. අපි ගියා නම් අපි ගියා නම් හරි. ඔව් අපි යන්න. වාහනේ යන්න ගන්න. අපි පස්සෙන් එනවා. හරි අලි වෙක්ක. සමීරා ඔහොම ඉන්න. වාහනේ පස්සේ යන්නේ. වාහනේ පස්සේ යන්නේ එදා වගේ තාසි ඉන්නේ. එදා එදා දැක්කනේ වාහනේ පස්සේ. ඒයි මේ වලයක් මේ කණෙන් කණෙන් අල්ලගන්න. ඔකේ තියෙන මේක දැන්. මේ වලට පණී ආයේ හොඳේ. මත්තකන් අල්ලපල්ලා මේ. අල්ලන්න නෑ තනියම. මහත්තයා තනියෙන් අල්ලන්න බලන්න. අනේ අර තනි කරන් ගිහින් කණෙන් අල්ලගන්න. අම්මා එනවා එක්කෙනෙක් අල්ලගන්න මේ වලිගේ. වලිගේ අඹරලා අල්ලගන්න එක්කෙනෙක්. රන්ද මල් සටනේ රතු පාට ඒ නිසා ඉන්නේ. ඔව් ආයි බයි ආයි බයි ආයි බයි. නෑ අපි වාහනේ හරවලා යන්න. වාහනේ ඉස්සරහට යන්න නැත්නම්. නෑ වාහනේ පස්සෙන් එනවා. මට වාහනේ පොඩ්ඩක් ඉස්සරහට ගත්තා නම් ඒ හරියට යනවා. නැත්තම් ගහට නගින්න එක්කෙනෙක්. වාහනේ අරන් යමු අපි ඉස්සරහට තව ටිකක්. ඔව් ඔව් එහෙම කරමු එහෙනම්. වාහනේ ඉස්සරහට යන් එතකොට හරි. ඔව් අරන් එන්න. මේ වෙපන් එක තියෙන අර මේ අල්ලන්න කට්ටිය. අල්ලන්නේ නෑ නේ. ඔව් අන්න. මං කොන්ට්‍රෝල් කරා. දෙන්න යන්න දැන් කොටිය දාන්න. අතාරින්න ඔහොම ඇයි? ඒ වාහනේ පස්සේ ඉන්නවා. ඔහොම යන පස්සේ. අනේ එහෙම ඒකට තමයි උනා. ඒක වාහනේ හරවලා එන්න. මග ඇරලා දාන්න. නෑ අලියා එද්දි මොකුත් කරන්නේ නැතුව ඌට එන්න ඇරලා අපි හරවලා එන්න. අලියා එද්දි බය වෙන්න එපා. අලියා ළඟට ආවොත් උඹ හරවගනි. අලියා ටික හදාගන්න. ලන්දේ. ඒ අරන් ජොක් අරගෙන. ෆෝන් එක දාන්න සාක්කුවට මේ වේපන් තියාගෙන මේ වීඩියෝ කරන්න බෑ. නැත්නම් යහන්.